අවදි ලෝටා මං මේ ෆීල්ඩ් එකට ඉන්ඩස්ට්‍රිය කියනවා. මං ඉරාජ් නොෙල් රාජ් කවිෂ කවි රාජ් ඔය ඔක්කොම අහලා තියෙනවා. ඒ අස්සේ ෆෑන්ස්ලා හුත්තක් කියනවා. සංගීතඥම් පිස්සු හුත්තන් කරදි සුකුරුත්තන් පොඩි උන් පුද්දයිද පිදියේ යුත්තන්. අඹ ගස් කප්පන්න පොර කන්නේ මේ අන්තිමයි දැන් හැදෙන මුත්තන්. ඩිස් නම් වෙන්නේ නෑ බං නම් නොකීමෙන්. බං මං අග තෑන් පාත් පුක නොදීමෙන්. වසර 20ක් මොනවද කළේ කියලා මගෙන් අහන්න එපා, ගිහින් අහපන් බිග් ඩොගීගෙන්. මලගේ කුතුහල ඒ නටන එක ඇරුණම වෙනස් දෙයක් නැද්ද? හනා දනා සනා කාංචනා තැප බ්‍රේන් ක්ලාස් පලයන් සන්නස්ගලගේ මලේ නගේ පෙනුමෙන් මේක ආතල් වගේ ලෙසට පෙනෙයි මුත් අයියා දැන් මුදගේ මගේ ගී ඩෙල්ටා වගේ උපාලි විජේවර්ධනගේ පසු තැවෙන්නේ නැහැ. අද ඉන්න තැන චමුදිත රැප් කරොත් එහෙම මට ඉන්න නැත. මිනිස්සු බඩගින්නේ ඉන්න කාලක ශානයි මනසිකුයි තර්ක කරා උන්ගේ බඩගින්න ගැන. මං කියනවා කට කෑවත් එකෙන්ම අතැරි ගියා දරා ගන්න බැරි උන් එහෙම්ම. දැන් නියවනවා එහෙන් මෙහෙන් මං උන්ට පෙම්මාව උන්ට වෛර ගෙන දෙම් පෙන්නන්න පව පින බෙදුනේ කොතනින්ද? මේකේ එකෙක් නිදද්දි තව එකෙක් මරනව නින්ද, තව එකෙක් දියුණු කරොත් පින්ද? ඒ පින්ද කරලා තියෙන්නේ මහින්ද. ඉන්ඩස්ට්‍රි තේ පෙරන්න ඕන ගොටුවක් තියලා නවකයෝ හිතනවා ප්‍රවීණයෝ ඔටුවන් කියලා. සීන් එකේ යන පොඩි දූ පුතාලා උඹලට යුරේනිට ගහන්න වෙන්නේ පුටුවක් තියලා. ගොඩක් චරිත ගාන් ඉන්නේ ටීන්ත දැන් අපි හැදෙන්නේ කොතනින්ද? ඩියර් ෆෑන්ස් ඔයාලා සතුටින්ද? ගෙවල සින්දු දුවන්න මං චමත් සංගීත්ද? පාලි අනිත්‍ය දුක්ඛ අනාත්මා මාලි ආත්මා හුකනවා තමයි හැම මාත්මා. මේක මැජික් එකක් ලු කලාත්මා. මේවා අහලා කෙනෙක් හැදෙනව ඇති, කෙනෙක්ට වැදෙනව ඇති, පස්සේ වෛර බැඳෙනව ඇති. මලිට්ට ගහද්දි චංචල ඇඬුවා නෑ නෑ, මලිත් ගහද්දි චංචලාට ඇඬෙනව ඇති. ඒ කෝණි වහල් හිට් මාව අහන ෆාදර් සාදුත් පූසාරිත් හම්බිත් රඟප බැලන්ස් කරමි ලයික් ප්‍රභු සංගීත්. මදුව උඹට වඩා රයිම් කරනවා උත්තෝ නංගිත් මගේ. අමර දේව ගියේ පණ්ඩිත් වගේ හාල් පාරු රැප් කරනවා චණ්ඩිත් වගේ. දැනුම පොතට උනා ඒ ගිය කණ්ඩිත් වගේ. අඩුම මොන හරි බලමන් රාමු රන්දිකගේ කන කන හිල්. ලංකාව දක්ෂයි බෙදෙන්න පිල් ටික දෙනෙකුට චිල්. පිරිමි ගෙවන ඕනලු බිල් ට හිකෙන බිල් ගෙවලලු රනිල්. වචන දැඩිලු මං ගානට වැඩිලු මේ අහිංසකයාට කාන්තාවෝ ඩැඩිලු. මං ලියන්න කැමතිලු ඩිලු කියන විදියට මං ලියනවා වැඩිලු. උඹ දන්න මමයි මම දන්න මමයි උඹ නොදන්න මමයි මම නොදන්න මමයි. අනුයි කනුයි සරිතුයි සුරිතුයි සෙට් වෙලා ෆෝසම් එකක් කරා වගේ තමයි. හේ රැප් එපා වෙයි මට චන්දි මාල් ගාව සතයක් නැති වෙච්ච දවසක මගේ සින්දුවේ හුක් එක ගහන්න චබීට දෙනවද එහෙම ඇති වෙච්ච දවසට? ඒත් නෑ බුදු සාදු කිව්ව විදියට නම් අපි සැවොම ලෙඩින් ඒකට වෙන බේත් නෑ. ඒ තේරෙන්නෙත් නෑ කමක් නෑ උඹත් නෑ මමත් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ මේකට නමක් නෑ ඒකට කමක් නෑ කමක් නෑ කමක් නෑ හුකනවා නමක් නෑ ඇති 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 ඇති. රාගයට වහල් වුණා. රාගෙ පෙම වී පසුව ටච් මහල් වුණා. ප්‍රමුඛතාවය කෙමෙන් කෙමෙන් අහක් වුණා. වටේ උන්ව වහක් වුණා. ඒ කිව්වම රහක් අනිත් වැඩ කතා බහක් වුණා. අපි නොගැලපීම් යා කරේ කෙනෙකුට මේගමුත් හඳට උපමා කරේ. වසවිස යාළුවෝ කෙමෙන් එපා කරේ. නුඹේ වසංගතේ තනි මහුදකලා කළේ. ගෑවෙද්දි දෙතොල් සියලු දේවල් හෝල්. දකින්න තමා ආසා කරන්න නෙවෙයි call. You are my baby doll. බබා කට්ටිය ඉන්නවා පස්සේ ගන්නම් කෝල්. ලෝඩා කරමු දෙකක් රෝල්. ඔය අර වේසි නේද? ඒකි දෙන්නා කිව්වේ පකේ ආදරේද? ආ ඒ උඹේ ජීවිතේද? දැන් උඹ ඉන්නේ එදා මට ඉන්නවා කිව්ව සීමිතේද දොස්තර? ඇහැ රියන් බල්ලෝ බුරනවා උඹලා තොල් උරනවා මගේ ලේ කුකුරනවා හුත්තෝ තේරුම් ගනින් උඹට කෙල්ලෝ පෙරුම් පුරනවා වැඩ දහක් අස්සෙත් උඹ ගෑනු පස්සේ දුවනවා දනි කාගේ කාගේත් ගැන මේක වේදිකාවක්. ඒකි කන මැදිරි මුත් උඹට තාරකාවක්. අපි සංගීතයට දාවා හැදුන උන් ගෑනු පාවා ගන්න ලේසි නෑ ඩොවාවා ගනින් හිම නෙවෙයි ලාවා මේවා. හරි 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 බං උඹ පිළිගන්නම් මම ඒත් හිතපන් උඹටත්. ඉන්නවා නංගිලා. කෙල්ලෙක් එහෙම හංවඩු ගහන්න එපා බං. ආතතිය නැති වෙන්න ඒකි මට මසුරන්. ලෝටා මෙහෙ බලපන් කොල්ලෝ කෙල්ලන්ට කැමති කෙල්ලෝ කොල්ලන්ට කැමති. තිබ්බේ ඒමයි ලෝකේ පැවතීම් ඇතිවීම් නැතිවීම් බලපන් ලෝකේ හැඩ. කැමති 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 විදියට ඉමු බ්‍රදර්. පුතේ උඹ අන්දයි දැන් ඇහුවට පිරිත් පැන් කොබන් උඹගේ අව වැඩ කොබන් හිටිය ගැන් මේ උඹ නොසිතු තැන් මෙතනම ඉන්න ඕනේ නම් මට කියපන් සින්දු එපා කපමු කෙසෙල් can. ගෑනු උන් තනිකර මායම් මුන්ලා උඩින් ගාලා සායන් අපිට පෙන්නුවේ ඔය රායන් අපිව මෝහනය කරේ අපේට උස්සා උන්ගේ සාය අපෝ ගෑනු වේදනාය උන්ගේ අමුතු චේතනාය. මම යනවා ඕන හුත්තක් උඹ කරගනි කිව්වේ ඇත්තක් ඕන තිත්තක් වගේ පිළිගනි නෑ කිනිත්ත සිය මොලේ මිස හිතක් එපා තිත්තක් නැතන් කිසනකින් උඹව බිලිගනි. කන් ඇන්දෙන් කෑ මට බන් දේසි දුන්නෑ හා කෙසි පෙමකට කොන්දේසි. ඇයි උඹට ඒ කිසු විශේෂි කළු පැල්ලම් යවන්න නම් වෙන්නේ නෑ ඩොලේසි. කියෙව්ව මං හිත ඒකි එහෙම නෑ බං තියන්න මං සිත මට ඒක බෑ බං. කියවන්න හිත උඹ වෙලද රහත් මම දීපු අඹෙම මටම කිව්වා රහත්. නවත්තපන් උඹ මේක තේරුම් ගන්න මම කන දෙයක රසය උඹ දන්නේ නෑ. උඹ ඒකි තෝරගත්තොත් එතන ඉඳන් මං නෑ උඹ කන කුණේ රහ කබරයක් දන්නේ නෑ. ආයෙ මං නෑ. සියලු පෘථිවි වාසීන් වෙත කියන්න තමයි යන්නේ තිත. LO මට කනගාටු නැති එක තමා ඌට කනගාටු. දාන්න එපා මට චාටු. චාටර නම් තමා උඹලා රඟපෑම වෙද්දි මාටු. ගලවලා දැමලාටු. නිදි සත්තුන්ට දීපල්ලා ඉන්ට. මගේ වචන සැර වැඩි පොඩි ළමයින්ට. කොලිටි නැති උන් එක්ක ගනුදෙනු නැහැ ආයේ. කොලිටි තියෙන්න ඕන පිරිමින්ට. ආ තව දෙයක් ඇත්ත පැවසීමට. දෛව ප්‍රහාර නම් එව්ව මට වෙනසීමට. මේ චිත්‍රපටයේ ඇත තව දෙවීමට. මොනා වුණත් පිරිමි එක්ක ගැටෙන්නේ නෑ මං ගෑනුන්ගේ කීමට. ඈත් වෙද්දි බොහෝ දේ වැටහෙනවා. මගේ දැලේ එක එක සතු පැටලෙනවා. මොනා වුණත් මම සිනාසෙනවා වගේමයි මම අම්මා දෙනවා. කිව්වොත් තාත්තා ගහේ බැඳලා හරි අම්මව දෙනවා. පෙනුමෙන් නම් ආලවක හැසිරීම පහළවක වගේ උන්ට දිත තියලා. එක එකා නිසා මම පැටලුණා කුණ්ඩ වාලවල. හිතුවේ ජෙනුයින් කියලා. හොව් හොව්. උන්ගේ නම දියමන්ති වැඩ දමයන්ති බං හොව් හොව්. මගේ යකා වෙස කරන්න එපා ඒ යකාට පාඩුවේ ඉන්න දීපන් හොව් හොව්. උන්ගේ නම දියමන්ති වැඩ දමයන්ති බං හොව් හොව්. මගේ යකා වෙස කරන්න එපා ඒ යකාට පාඩුවේ ඉන්න දීපන් හොව් හොව්. තුති සැමටම අසා සිටි උන්ට දුක මගේ වැඩි නිසා කැපැසිටි. හම්බෙමු අපායේදී ගන්න එපා ලේසියට මාව නම්ම ගන්න වෙන්නේ නෑ ඩෝ අර වේසියට. හරි හරි මොනාද ඔට්ටු පර වුණත් දුක නෑ මොකද උන් තව පොහොට්ටු. මීටර් කිව්ව උන්ට දින තිබුණා ෂෝට්ටු අරුන්ට නම් උනේ තණ්හාව ගැහුවා නෝට්ටු. ඕන උනේ ගන්න මට තිබ්බ උන පතුරා වැඩද රහසින් මතුරා. මට සෙසු චරිත කරන්න අමාරුයි එක්කෝ මම මේකේ වීරයා එක්කෝ හතුරා. මූණ බලාගත්තාද නෑනේ මුසා බස්වාද කලින් යාළුවෙක් හිටියා ස්තුතියි ඒ ගැත්තාට. ලැට් පෝච්චිය වගේ කලින් කෙල්ල මල් පෝච්චියක් වගේ බාරගෙන බලාගත්තාට. හොව් හොව් රැප් නෙවෙයි මචං මොනාද ඔය විගඩම කමා දාන්න එපා මෙතන තිතටම මම නිදා ගන්නවා හැරුවොත් ඌ නිදා ගනීවි දිගටම. උන්ගේ නම දියමන්ති වැඩ දමයන්ති බං හොව් හොව්. මගේ යකා වෙස කරන්න එපා ඒ යකාට පාඩුවේ ඉන්න දීපන් හොව් හොව්. උන්ගේ නම දියමන්ති වැඩ දමයන්ති බං හොව් හොව්. මගේ යකා වෙස කරන්න එපා ඒ යකාට පාඩුවේ ඉන්න දීපන් පුත්තෝ. ඉන්න නැවතී මා කියන්න කැමති දේ මා. තරහා වෙන්නත්. මග හැරුණ වරේ දුක තරහා වෙන්නත්. මතකයි අපේ බාලේ සතුට නැමති නාදෙන් මං. වසඟයට එද්දි මිදුණා නුඹගේ පාරෙන් මං. පිතුරිය සහ ගෙව්වා කාලේ මිව්වා සාලේ. ආලෝකේ බිව්වා මතකද මහා මං උඹට කිව්වා පණිවිඩ ලිව්වා නැවතත් එන්නයි කිව්වා මහා හා යනුවෙන් කිව්වා. මං මිතුරිය වෙනුවෙන් දිව්වා. මතකයි අද වගේ නුඹ පෙර දිනකදී නුඹේ කුසගිනි සඟවල මගේ තිබු කුසගින නිව්වා. මං ආසයි මේ බැඳීමට. අඳුර වැටි හිත පාරයි බෑ ඇඳීමට. වැටුණු සැටි පුදුමාකාරයි නෑ දැකීමට. සමාජෙ මැටි මොළ නිසා කෙසේ නැසී ගියේ සමා වෙන්න මල මට සමා වෙන්න. දකුණු අත නැතුව පාළුවෙන් නුඹ කෙල්ලෙක් හරි කොහොම වුණත් හොඳ යාළුවෙක්. නුඹයි මමයි මතකද හිටියේ උජාරුවෙන් කෙලවපු උන්ගේ ග්‍රහයෝ අද සිට මාරුවෙන්. සමා වෙන්න මල මට සමා වෙන්න. ඔව් සමා වෙන්න, සමා වෙන්න. අඩවන්න තේ කඳුළු වැස්සයි, නැගිටින්න බෑ දෙපය ලිස්සයි, ඇවිදින්න ආසයි කිඳරාවී මන් තාම නෑ නුරුස්සයි. ඔයි විඳපන් වේදනා දූෂණයට ලක් වෙවි ඈ දුක් වෙවි මග අතන. බල්ලෝ උඹලා පස් දෙනා මැරුම් කනවා දුක් වෙවි විලාප නගපන් සක්වලේ ඉඳන් පැමිණි මාරයා මං මාරයා. තාමත් අමාරුයි අපි කාටවත්ම නෑ ඩෝ ලකුණු මාවත් අවසානයි උන් නැති කරා හීන දැකපු හාමත්. ඔව් මම හාමත් තව තුනයි ගන්න ඕන අවදානම් ජීවත් වීම උඹට තහනම් දුම ඇත්තේ පෙනහළ කරා. උඹලා ඇත්ති සෙල්ලම් කරා තරහ වැඩි මලකුණටත් වැඩි එල්ල කරා. තව එකයි කෙල්ලේ ඉතුරු සතු ටික මෙල්ල කරා. උගේ ඉරණම මගේ පිහිය ඇයි බෙල්ල කරා. සිහි වෙද්දි නැති වුණා ඉවසීම ගිය දින සිට දුක හීනෙන් පැවසීම. වැළපීමේ අවසානයේ නැවතීම කටයුතු නිමයි ලැබේවා සැනසීම. ගරු කර රැප්පට රැප දම සැප්පට ඇන්දේ තොපි 60ද කොමේ මේක. උඹලා බලයි නෑ නෑ උඹලා බලයි කොහොමත් කට වාචාලයි එහෙනම් කියපන්. උගුරු වේලෙනවා දීදි ගාලා මූණේ බේරෙනවා පස්සේ තේරෙනවා කොහමද මේක. ආවේ අඳුරින්මයි දුම නැත්තම් කඳුලින්මයි කිව්වොත් කිව්වේ පතුලින්මයි එහෙනම් කියපන්. ගරු කර රැප්පට රැප දම සැප්පට ඇන්දේ තොපි 60ද කොමේ මේක. උඹලා බලයි නෑ නෑ උඹලා බලයි කොහොමත් කට වාචාලයි එහෙනම් කියපන්. උගුරු වේලෙනවා ගාලා ගාලා මූණේ බේරෙනවා පස්සේ තේරෙනවා කොහමද මේක. ආවේ අඳුරින්මයි දුම නැත්තම් කඳුලින්මයි කිව්වොත් කිව්වේ පතුලින්මයි එහෙනම් කියපන්. බය නෑ ඩෝ වැටුණට යටටම බයිලා ගාන උන්ට කපුට ජරා කරයි කටටම. අපි රජවරු තමයි යාළු මුළු රටටම. අඩෝ කෑවට පස්සේ තමා සෙට් වෙන්නේ එම පපඩම. අපි ෂෝක් සීලේ රැක්කා වෙන ලෝකෙක දේවල් දැක්කා. මට බලුවට කරන එපා ලෙසට කුණුහරුප පැවසුව මගේ හිටි මැක්කා. රැපේ අන්නන් දක්ක දක්කා කිව්ව උන්ලා කරා පොක්කොක් ලෝටා ඔයාගේ සින්දු නම් ෆොක්කොක්. ඔව් මගේ පණිවි ළඟදිම හක්ක. සීතල ගාපුන් හත්ති දානවා බාගෙට බාගයක් පැත්ති දානවා. මේකට ලෝටා එකක් තිය මට ආතල් මුල්ලු සතියම. තනි වචනෙන් කැඩුවා මල් වට්ටිය. අතරින් පතරින් ඉඩ නෑ ඩෝ පිරිලා මේ කට්ටිය. මම රයිම් කරා කූඩැල්ලෝ සෑහෙන්න එක පාර අයින් කරා. බඩු ලයින් කරා එක්කෝ අපි මොලෙන් එක්කෝ අපි අතින් පයින් කරා. උන්ලා සයින් කරා අපි සෙනක කර ඒවා උන්ලා හෙන ටයිම් කරා. මෝඩයින් කරා නෑ ඩෝ මගේ තර්ක මම මාව හොඳට වයින් කරා වයින් කරා. මම රයිම් කරා කූඩැල්ලෝ සෑහෙන්න එක පාර අයින් කරා අයින් කරා. බඩු ලයින් කරා එක්කෝ අපි මොලෙන් එක්කෝ අපි අතින් පයින් කරා පයින් කරා. උන්ලා සයින් කරා අපි සෙනක කර ඒවා උන්ලා හෙන ටයිම් කරා ටයිම් කරා. මෝඩයින් කරා නෑ ඩෝ මගේ තර්ක මම මාව හොඳට වයින් කරා. පිනටත් ගහලාට ඕක තෝල්ද හොඳටම වැදිලා ගෑනට කෝල්ද දුක්ඛ නැති වෙන්න ගත්තේ එතකොට එතනෝල්ද. හරි නිකමට හරියට පැටලිලා බලපල්ලා අපේ උන්ලා කොපමණ මෝල්ද. ප්‍රශ්න තිබ්බා සෝල් කන්ට්‍රෝල් A and delete all කියන තරමකට හීනියට කරන රෝල් කොහොමත් කෙලි ලෝල් අපි උන් ගැහුවෙත් කැටි තෝලු වලින් කිව්වේ ඔලු වලට ප්‍රසිද්ධියේ බැන මට ගනු එපා කෝල් සුද්දා. බඩු අරන් දීලා මමත් ඇද්දා. හැබැයි පොඩි කාලේ රැප තනි බැද්දා මම තමා මේකේ වැද්දා. හැම සතාවම පැද්දා. ඉතින් මට ගේමක් නෑ ඩෝ ගේමක් දෙන්න කවුරුත් නැද්දා.. කවුරුත් නැද්දා? කවුරුත් නැද්දා? Here we go. Magampura. Dilu Beats, Lora. කොහොමද හදන්නේ? ආ මේ තියෙන ලැයිස්තුව. බත් ඇයු බැදුම. ඇහුන්නේ. ගෝනොසුසු. නරකනේ. නියගල හොද. මාරි. නයි බිත්තර ඔම්ලට්. බේමු. අද විශේෂ පාසාහනං කේක්. Homie. දෙන්නම් මං අද පප්පලට රැජිනට යවනවා කේක් එක ලස්සන පාටට තියෙන්නට සායන් දානවා බේසමට බේසමට. කවුද මේ? එකක් මදි දෙකක් දානවා. දෙන්නම් මං අද පප්පලට ෆ්‍රෙෂ් බඩු බැහලා අපේ තිප්පලට මරි මන දුක නමගෙන හිත්වලට කකුල් පොළේ තියන් යමු පිට සක්වලට දෙන්නම් මං අද පප්පලට ෆ්‍රෙෂ් බඩු බැහලා අපේ තිප්පලට මරි මන දුක නමගෙන හිත්වලට කකුල් පොළේ තියන් යමු පිට සක්වලට. මට එන්න දානවා වැනිලා. ඈ ආ දානවා නේනම්. ආ ඒ පාර නම් යන්තම් හරි ගියා. යන්තම් හරි ගියා. ඕන නෑ වැනිලා මං ඉන්නේ නෑ බං තැවිලා TSC වල ඇලිලා දැන් ලයිව් හීන මැවිලා සලකපන් හදන ගංජා ගහඩ බීම නැවිලා දුක තමා ටිකෙන් ටික යද්දි පැට දැවිලා බඩු ගෙන එක ගුරා ඒත්තු වෙන තුරා බලන් ඉන්නේ පාර පුරා ගංජා ලඩන් අපි කුරා අපි සිරාවටම බලන් ඉන්නේ ලීගල් වෙන තුරා ලංකාවේ හොඳම ගංජා තිබ්බේ මාගම්පුර ඉස්සු මොකද උඹේ ඇස් දෙක වෙලා රතු ගහනවා මතුවට රට වටේ ගංජා වතු දුරින් ඉඳන් මතුරන හතුරන්ට ගංජා අත්තු දෙන මම ගත් කතු ලිව්වේ මගේ ගැන තතු හෝ හෝ තව ටිකක් ගහමුද ඉස්සු හොඳට ටයිම් තියනම් කමු ගංජා පුඩින් හොඳට පිසු ගහලා ට්‍රැක් පයින්නවා නම් ඒවත් ඔපේ ඉස්සු සුර සැප වින්දේ අපි සා රජුන් පෙර විසු. ලුණු ටිකකුත් දානව නේද? නෑ. නැද්ද? දෙන්නම් මං අද පප්පලට ෆ්‍රෙෂ් බඩු බැහලා අපේ තිප්පලට මරි මන දුක නමගෙන හිත්වලට කකුල් පොළේ තියන් යමු පිට සක්වලට දෙන්නම් මං අද පප්පලට ෆ්‍රෙෂ් බඩු බැහලා අපේ තිප්පලට මරි මන දුක නමගෙන හිත්වලට කකුල් පොළේ තියන් යමු පිට සක්වලට. මරිවානා ගස්වල කූඹි යනවා බස්වල හැෂ් පාර බස්සලා අන්ද ළඟට උස්සලා තිබ්බේ නෑනේ දොළ ඒත් අපි ගියේ පයින් එන්න යාළු ගංජා ගහලා කරමු අපි රයිම්. ඇත්තල පොඩ්ඩක් මේක තමයි ගංජා මල්ලි හැටි. බොත්තල ගනින් ගින්දර පොඩ්ඩක් බන් දැන් හොයපන් පැති සීතල වැඩි පෙති ඇසි මවනා විසි පෙළකට හැද්දෙමු මේකට කවුද බලන්න කොරුචි yeah. වද්දල ගන්න පප්පලට හොඳ බඩු පාර මණ්ඩලේ කචලුනාට ඉන්නේ හොඳ සිය තම පේපරේ ටොපරේ ලයිටරේ තිබ්බට වැඩ නෑ කැලවාසි නැත්තම් මොන කරන්නේ මේ තව මේක ලීගල් වෙද්දි ගියපන් මට හුනස් නේ. ඔතන නැතකන් හිනියට ඒ කාලේ පුරුද්දේ ඇටත් එක්ක ගැව්වට කමන්න තන පිස්ස වයසට වඩා දේවල් ඉගෙන ගත්තා මං අවුරුදු 20 බොහොම අමාරුව පව් කරේ 2020 මරිවානා මුවානා මම වෙමි ලොබ 30 රජිනට දෙන යන එක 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 කොබ පස්ස යමි ගමිරි සුදාලා හදන්න මං අරිස්ටා. Yeah. Is ගම්මිරිසුත් යාමින් දාලා. දෙන්නම් මං අද පප්පලට ෆ්‍රෙෂ් බඩු බැහලා අපේ තිප්පලට මරි මන දුක නමගෙන හිත්වලට කකුල් පොළේ තියන් යමු පිට සක්වලට දෙන්නම් මං අද පප්පලට ෆ්‍රෙෂ් බඩු බැහලා අපේ තිප්පලට මරි මන දුක නමගෙන හිත්වලට කකුල් පොළේ තියන් යමු පිට සක්වලට. සමාවෙන්න දරුවෝ මට උඹව හදාගන්න බෑ මට දරුකමට මේවා ලෝකයාගෙන් හංගපු කරුණු නුඹ විතුරුණු එය රිදුනා තරුණුවට ඇය නුඹ හා ඇඳෙහි කරමින්මයි කල්පනා නුඹ ආව දින සිට නැත සිහි කල්පනා ගයමි වසරකට පානත් දල්වලා දුක දනි පරාගෙන නැවතුන මල්වල. පුවතකි හිනැසූ නිමිෂයකදී දිගැසූ මමත් පස්සේ තාම දන්නේ පුතේ ඉපදීම හරි දුකක්ලු පුවතකි මාව හිනැසූ නිමිෂයකදී දිගැසූ මමත් පස්සේ තාම දන්නේ පුතේ ඉපදීම හරි දුකක්ලු. කකුල් නොදදී ඒ ගැඹුර බලන්න ඕන රිටකින්. දැනටත් රිම් එකෙන් කොහම අරන් දෙන්න විටමින්. මටත් හොරෙන් උඹේ අම්මා උඹ හිතමින් මායි අම්මයි තනි වුණා දුක නිව්වේ නිකොටින්. කවුරු කිව්වත් පිටින් අපි උඹ යව්වේ ගතින් මිස යව්වේ නෑනේ හිතින්. අපිව තේරුම් ගන්න ඉතින් උඹේ පියා කුරුල්ලෙක්ගේ අත් හැරගත මිටින්. උඹේ වාරේ එනකල් ඉන්න තැනක පරිස්සමට හිටින්. සමාවෙන්න දහස් වාරයක්ම සමා වෙන්න සුදුසුයි දඬුවමට එපා මේ පව් කමා වෙන්න. උඹ යව්වේ බඩෙන් නෙවෙයි මේ අපායෙම. උඹ නැවත ඉපදුනොත් ආයෙත් මගේ බබා වෙන්න. වටේ උන් විකල්පයන් පෙන්නයි. කුලී ගෙදර මමයි උඹේ අම්මයි උඹයි දෙන්නයි. මං කිව්වේ දැනට ගිහින් ආයෙ එන්නයි. මට තව කාලය ඕන මේ ගිනි නිවෙන්නයි. පුවතක හිනැසූ නිමිෂයකදී තිගැසූ මමත් පස්සේ තාම දන්නේ පුතේ ඉපදීම හරි දුකක්ලු. පුවතකි මාව හිනැසූ නිමිෂයකදී තිගැසූ මමත් පස්සේ තාම දන්නේ පුතේ ඉපදීම හරි දුකක්ලු. හරිම මුස්පේන්තු පාළුවක් උඹ යව්වා කිව්වා මං මට බැන්නා මගේ යාළුවත්. බය දකින්න හීනත් ලේ ගැවුන සාලුවත් හැම දාපු එකා වැරදි ඒ හැම කාපු මාළුවත් වැරදි. ඔව් පුතේ කාදිනොත් වෙයි වැරදි. ගෙදර වෙනස් තිබුණාට වඩා පැවති සැපදී හදාගන්නට තමා කැමති. කොල්ලෙක් වශයෙන් ජීවිතේම තේරුම් ගත්තා නැවති. තේරුම් ගත්තා නැවති. ඔව් මං තේරුම් ගත්තා නැවති. කොල්ලෙක් වශයෙන් ජීවිතේම තේරුම් ගත්තා නැවති. මේ සටන් කරද්දී අවි ආයුධ ඕනමයි. තාම අතීතය මතක් කරද්දී මතක කලින් තිබු මූණමයි. කෙනෙකුට මත් ද්‍රව්‍යයක් වෙන දෙයක් තවෙකුට සුවඳ ධූපමයි. ඔය එකෙක්වත් ඇහුවේ නෑ මං හොඳින්ද කියා ඇහුවෙම ඕප දූපමයි. ඔන්න ඕකමයි මම හුරු වුණේ මට දුක හිතුනම ලියන්න මේවා. අපි දෙන්නගේ ඉතිහාසෙ නෙවෙයි මෙතන කතාව කියන්න ඕන නැහැ ඒවා. සැනසේවා මං මගේ සැනසීම හෙව්වේ සංගීතය තුළින්. කාට ආදරේ කිව්වත් හැමෝම තමන්ටයි ආදරේ මුලින්. ඉමු දුරින් දෙපැත්තට වීම මාද මුණ දෙමි ඇත්තට. නුඹේ දිවි නම් විකරල දැක ඇත්තට හසු වී අවසාන නැති වුණා නැත්තට. මගේ කැමැත්තට නෙවෙයි ආවේ මම සූදානම් හැරදා යන්න. අවසන්ම හුස්ම වැටෙනකල් වෙනවා මට ඉවසන්න. ඉමු දුරින් දෙපැත්තට වීම මාද මුණ දෙමි ඇත්තට. නුඹේ දිවි නම් විකරල දැක ඇත්තට හසු වී අවසාන නැති වුණා නැත්තට. මගේ කැමැත්තට නෙවෙයි ආවේ මම සූදානම් හැරදා යන්න. අවසන්ම හුස්ම වැටෙනකල් වෙනවා මට ඉවසන්න. මේ රාත්‍රිය මා කෙරේ එළිය දුන්නේ සඳේ ආකාශයේ නෑ. ඒ චන්ද්‍රයා කෙරේ කළුවලා පා කෙරේ ආකාශයේ අමාවක රැක පාළුවේ අඳුර මට දුන්නු දුවේ මතකය ඈත අම්බරේ සිහිවී කොළුණා පුරහඳ තාම වාරනේ මේකද සාධාරණේ ඇයිද සඳ නාව කාරණේ සිතමි රෑ පුරා. තාම මාව මතක් වෙනවද මට වගේම එහෙම වෙනවද? ඇස් ඉදිරියේ එක සැරයක් මැවෙන සැවීම නැවත ගේනවද? හිත ගේනවද? මම ඉවසන්නම් දෙයක් විමසන්නම් නුඹගේ ඉරණම අවසන් නම් ඔතන ඉද්දි මාව පේනවද? තිරිවන ගල් බොහොමයක් මැද දුටු දිය මන්තිය. ඇතැම් විට මග ඇරෙන්නේ නැති උඹට ජීවිත පන්තිය.. මට අදටත් උඹ එක්ක තරහක් හිතෙන්නේ එක තැනයි බං. ඇයි අපෙන් ගන්න ඕන පළිය උඹෙන් අරගත්තේ පෙම්වන්තිය. මට ගායකයෙක් වෙන්නට කියලා මට ලං වුණා. ඒ පොරොන්දු මම තාමත් රකිනවා. තැනකදි මං අතර මං වුණා. එක දිනකදි මම වේදිකාව අභියස ඉද්දී ඇමතුමකින් කෙනෙක් උඹේ මරණය ගැන මට කිව්වා. ඒ ඇමතුම අවසන් වුණා. එතනදී ඇස් ඇරුණා. හිත අනන්තයේ සැරි සැරුණා. සින්දුවක් නිසා මග හැරුණා. ඌ මලක් අකාලේ මැරුණා. මම දන්නවා ඔයා ගියේ මේක වෙනවා කියා දැන දැනමයි. මගේ කෙල්ලගෙන් අහපන් බොරු නම් වැඩිපුර කියෙව්වෙම උඹ ගැනමයි. අමාවක රෑක පාළුවේ අඳුර මට දුන්නා දුවේ මතකය ඈත හම්බරේ සීවි කොළුණා පුරහඳ තාම වාරනේ මේකද සාධාරණේ ඇයිද සඳනාව කාරණේ සිතමි රෑ පුරා. Hey. Daughter. කියවපන් අඩුවෙන් කොස් කොටන්න තියා මොකටද කඩුවෙන් රස්නේ අල්ලපන් අඩුවෙන් යශෝදරා ගති හොයන්න එපා මචං ලොකු කරන් දාර බඩුවෙන් කියන්න එපා අඩුවෙන් හැබැයි කියවද්දි කියවපන් අඩුවෙන් මැදුරට ආවේ මඩුවෙන් උඹලා මඩ ගාලා වගේ දැඟලුවේ වැටුණ කේරළ ගංජා නඩුවෙන්. හරි හැටි මේක ගැන දැනුමක් නැති උන් ගිනි තියනවා වගේ හනුමා කිව්වොත් කිව්වේ වගකීමෙන් නැත අනුමාන කරලා අපි තමයි තිබෙදිනුම් කනුමා. යෝ ඉල්ලුව රැප් මෙන්න කිව්වොතින් ඇත්තෙන්ම සත්තු හැම පැත්තෙම ආවඩෝ හැප්පෙන්න ගැස්සේ දුම් ගැස්මෙන්ම ගාය හද ගැස්මෙන්න ඕන කිව්ව රැස්මෙන්න දෙන්නම මං පැද්දෙන්න ගැස්සෙන්න වැස්සස්සේ සිත් ගන්න ෆ්ලෝස් අපේ පරිමාව ගත්ත තුපි ඕවර්ඩෝස් මගේ සින්දු අහන්න දෙන්න එපා ගෑනිට ඇහුවොත් මල් අහන උඹව කරාවි ඩිවෝස් රැපෙන් සැපක් ගේන්නම් උඹලාට ඕන තරුවක් වගේද? ආ එහෙම පේන්නම්. තේරුම් ගනින් කියන දේ මං. කැරිය කිව්වට ගණන් නෑ ඉතින් මම කොහොමත් කැරියෙක් නේන්න. කියවපන් අඩුවෙන් කොස් කොටන්න තියා මොකටද කඩුවෙන්? රස්නේ අල්ලපන් අඩුවෙන්. යශෝදරා ගති හොයන්න එපා මචං ලොකු කරන් දාර බඩුවෙන් කියන්න එපා අඩුවෙන්. හැබැයි කියවද්දි කියවපන් අඩුවෙන්. මැදුරට ආවේ මඩුවෙන්. උඹලා මඩ ගාලා වගේ දැඟලුවේ වැටුණ කේරළ ගංජා නඩුවෙන්. අබ කාලා මොලේ දන්න ගත්තා. ළඟ යාළුවෝ චේන් පන්න ගත්තා. තිබ්බ සල්ලි වලින් කන්න ගත්තා. මොකද අමතකයි කැම බඩේ පණුවෝ කෑ ගහන්න ගත්තා. ආස වරද හා බැන්දෙන්න මලිලා ප්ලීස් එපා මේ අපි වගේ හැද්දෙන්න. කැට පොලේ පව පසර ඇද්දෙන්න ඇද්දෙන්න දෙන්නම් බං සංගීතේ උඹට පැද්දෙන්න ගැස්සෙන්න. පුටු සෑන් හැදුවා අට්ටුවෙන් මං ගත්තේ අමාරු තීරණ ඒකෙත් භාගෙට භාගයක් පට්ටුවෙන්. ගේමක් දීලා ආවේ වට වෙලා තිබ්බ කොටුවෙන්. සැපේ ඉද්දි උන්ගේ හැඩ එන්න වගේ කටුවෙන්. දූවිලි වල සුවඳ හොයපන් මොකටද දේසි කරදර යන්නු කැම නම් ආවා පුරවලා බං දේසි. කැරියන්නු එලවලා දැම්මා වගලන් දේසි. තොපි රැප් කියන එක නවත්තපන් ඒක තමා ලේසි. කියනවා නම් කියපන් ඇත්ත ජීවිතේ ඇත්ත දේවල් ඇත්ත විදියට ඒක තමා ගැම්ම. දෝනි එළියට බැස්සොත් හොඳ කරවන්නම් ඇම්ම. හැඩුවා ඇතුලෙන් බැම්ම නෑනේ කොන්දේ නැම්ම. මගේ සිතුවිලි අතරින් හොයන්නේ මගේ ඇඟ ඇතුලේ හිටපු සංවේදී කෙනාව. මම පොඩි කාලේ ඉඳන් දක්ෂයි ගානට විකුණන්න තට්ටේ තියෙන උන්ටත් පන්නාව. සීතල පෙති හෙරොයින් හුත්තවල ඕනේ නෑ ඩො ගොඩ ගන්න හිප් හොප් කලාව. තොපි මගේ ළමයි කෝසම මදර් ෆකර් වරෙන් එකන් යන්නම් පාරේ රැප් තක්සලාව. කියවපන් අඩුවෙන් කොස් කොටන්න තියා මොකටද කඩුවෙන්? රස්නේ අල්ලපන් අඩුවෙන්. යශෝදරා ගති හොයන්න එපා මචං ලොකු කරන් දාර බඩුවෙන්. කියන්න එපා අඩුවෙන් හැබැයි කියවද්දි කියවපන් අඩුවෙන්. මැදුරට ආවේ මඩුවෙන්. උඹලා මඩ ගාලා වගේ දැඟලුවේ වැටුණ කේරළ ගංජා නඩුවෙන්. L.O. සැපදාන 20 හෝමි. Hey, hey, hey. මගේ බැනගන්න. ලොකු වෙලා හાર્ඩ්වෙයාර් එක දැම්මොත් නංගිලා ටික පොලිමට එන්න ඇන ගන්න. එහෙමත් නැත්තම් ලොකු වෙලා එළවලු කඩයක් දැම්මොතින් එන්නකෝ ඇවිත් පලා ගන්න. එපා මරා ගන්න. අනේ මන්ද දන්නේ නැති ජාති ගාලා වැඩ උන්ට මේවා දරා ගන්න. අදින විදියේ බලලා කියමි සත්තරේ. හෙනේ මමම තමා හිඟන පාත්තරේ. ඔවන මොනද මාත් කළේ මම නෙවෙයි කන පාත් කරේ. කරේ ගොඩක් යටින් අපි නෑනේ දෙවනාත් කළේ නෑනේ මුලින් කාත් කවුරුවත් ඉන්නේ පොඩ්ඩයි ඇති දාත් නැති දාත් කවුරු දියුරුවත් මම කෙටුයි හැබැයි අපේ උන්ගේ සයිස් ගාත් වෙනස් යන පාත් වැරදි ඇති මාත් කියපන් ඕක ටිකක් තාත්විකව අපි තාලේ රැන්ඩුවත් අහන්න ගත්තොත් යන්නේ කාටවත් ඈනුන් අපිට තේරුම් ගන්න බැරි අර ගෑනුන්. අපිට තේරුම් ගන්න බෑලු අපි බඩු ගත්තොත් මේ තිබුණා මේ නෑලු. මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? හරියට කියපන්කො මොනවද මල්ලි උඹට මොනවද වෙන්න ඕන? මොකක්ද අඩෝ වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? හරියට කියපන්කො මොනවද මල්ලි උඹට මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? ආසම දේ තියෙන්න ඕන. මට සල්ලි ගොඩක් ඕන. මලක් කොත්තන් ගන්න ඕන. ඈත් වුණ කෙල්ලෝ පහත් වෙනවා. දැන් රහත් වෙන්න ගියෝ මහත් වෙනවා. මුලින් රහක් වුණා පස්සේ පහක් වුණා. එක ඉන්න ඕනේ ඕනේ අහක් වෙලා. නික්ස් වටට බෙදලා ගනි බසෝස් කරලා ගන්න මේ කුකුලෝ රෝස්. බලපන් ෆ්ලෝස් ඉන්නේ බෙස්ට් කෝස් එක බෙස්ට් ක්ලෝස්. සම ඕනම තැන දිවත් උනා ස්ලෝ. ෆාමසි කෝස් ඕවර්ඩෝස්. ගන්න එපා බා මට නම් කෝල්ස් කරන්නේ close. You are a fucking asshole of course මැනික. උඹට වඩා වටිනවා මානික කිව්වොත් වැරදි අනික ක්ෂණික. ඌ කැනබිස් විතරයි නෑ පාවිච්චි අනික. ඉන්කම් මස්ලින් දෛනික. මගේ වට වට වෙලා homies කෝ මං daily smoking high nigga. මං Nixon K කාටවත් නෑ ඩිස් දෙන්නේ. දුන්නොත් ඩිස් පිටි හිස් වෙන්නේ. දෝදෝ රොතු පිටි මිසිං වෙන්නේ නෑ නෑ විසි වෙන්නේ. මට ප්‍රශ්න නෑ රස්නේ බසන්න දුන්න අපේ දීපු වදන් හුස්නේ තාමත් කාගේ කනෙත් කිස් කන්නේ. දායිලා ඉන්න නැස්ටි ඕනම දෙයකට මං දැන් ලෑස්ති. මුලින් හොඳ කරා ගෑස්ටි දැන් හොඳ ඉස්සරයි නාස්ති. ඒ හන්සි දාලා ඔබට බස්රියා වෙලා හාන්සි කළ මා මහන්සි. මගේ වෙච්ච පුරා පාඩු කියවනු නෝකඩු ගැලපුණ අවනඩු සාක්ෂි ආසයි නේ. මං කොළඹ කොල්ලෙක් ඒක සෝබලෙමේ. මට ඕනම දේ දැන් නම් ඕනමයි නේ. මම ආසම දේ කොහොමද දන්නවනේ. ඔව්නේ නේ. අපිට පදන් වුණ පදන් ආතල් දෙයි. දීපන් ලෝට පෆ් එක දැන් බං නික්ස් අම්මා සැපේනේ. ආන්න ගත්තොත් යන්නේ කාටවත් ඈනුන්. අපිට තේරුම් ගන්න බැරි අර ගෑනුන්. අපිට තේරුම් ගන්න බෑලු අපි බඩු ගත්තොත් මේ තිබුණා මේ නෑලු. මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? හරියට කියපන්කො මොනවද මල්ලි උඹට මොනවද වෙන්න ඕන? මොකක්ද අඩෝ වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? හරියට කියපන්කො මොනවද මල්ලි උඹට මොනවද වෙන්න ඕන? Yeah, MRT, Abadi, G20, දකුණු කොළඹ, Real baby, Nixon K, Loda. අපි පාරේ ගැරගෙන්නේ වස විස හොයන ඇඟට දාගන්න මේ උදේ බඳර. අපි කාලේ ගෙවන තමන්නේ ඔක්කොම කරන්නේ සල්ලි හම්බ කරේ බඩ පිරෙන. මට නම් බෑ යාළු දන්නේ නැති කෙල්ලක පෙන්නලා ගෙදරින් කිව්වොත් හොයා මෙයා බඳින. ඕනි වෙද්දි ඒකේ කරන යාළුවෝ නම් ඉන්නවා කටින් විතරක් නෑ උදව් කරන්න. මට කුඩ ඕනේ නෑනේ යාළු හුරු තෙමිලා දවසේ භාගියම හිටියෙම කොල්ලෝ වැදිලා. අපි ආපු පාර ලේසි නම් හැමෝම ඇවිල්ලා සකුවේ සල්ලි නැතත් මගේ වටේ කොල්ලෝ පිරිලා. ගෙදරෙන් දුන්න බත් එක කලමු කටුළු කැවේ මිඩර ඉන්න කොද තරව මේ ඔළුව කැවේ. කාලා කන්නි කොල්ලා කියලා මට බැනපු ගුරුවරයා මගේ පුතා දැන් ඔයාගේ සින්දුමයි අනේ. කොලයක් අපි වෙනුවෙන් හැද්දි තුන් ලෝකෙට මැද්දි වෙලා කොල්ලෝ රවුමට හැද්දි කෙල්ල නැති වෙන්නම් වැදි හැබැයි වෙන්නේ නෑ බං වැඩි කෝඩේ ආවත් යන්නේ නෑ කැඩි ඉවර බිව්වොත් නම් බං පඩි පාරක් ඇද්දොත් කැස්සක් රෙඩි ආතල් පස්සේ දුවලම හත්ති අඳ ගාවට ගියොත් ඉතින් ඇත්ති යන්නේ බං පස්සිකල් නෑ මට ඇහෙන්නේ කැඩි කැඩි. බව්ව දාන අයියලා මලට මොන හරි කිව්වොත් ජොයින් පොඩ්ඩක් ගහලා තියන්නම්කො මම වෙඩි. ඇල්ලිලා කන්සගහේ දිවසීනි බසේ මල්ලි අපි කුඹි වගේ පැණි රාම තමා ඇව්වේ ලිල කන්සගහේ දිවසීනි බසේ මල්ලි අපි කුඹි වගේ පැණි රාම තමා ඇව්වේ. සැපේ ඉද්දි හුස්ම ගියත් ඇති සල්ලි බය නැක මිනිසව කර නැති සැපෙදි නැති බුණ දුකෙදි මදුව නම් ඉඳි කන තියෙන දේ දීලා ඉන්නවා තිබත් බඩගිනි. ඒ මගේ හැටි වෙනස වෙන්නේ නෑනේ මගේ කොළ තියෙන ගති ලුණු වෙල කරේ මම රසම ඔති රැකියාවක් නෑනේ හරියට තිබ ඩිගිරි.. රැපෙන් ගාලා කවඩි වදන් උඩ මේ ඩෙඩ් බොඩි. දුකක් නැතුව ජීවත් වෙන්න ගිය ආත්මෙ පින් මදි. මොනවද මට ඔට්ටු කියන් තනි අතින් ඕන නම් ගාලා පෙන්නන්නම් යාළුවා පුඩි. ලීගල් කරොත් කරපු එකාගේ මූණ ගාන බිත්තියේ. මලටම හිත් ගියේ පුරුකකි සිද්ධියේ. මේ ආනන්දේ හොයන්න එපා ගහලා නම් විස්කියේ. කැට තුන ගාලා එද්දි වැදුනේ බං හදිස්සියේ. ඔන්න ආවා කොල්ල මතුවා ලොඩ එක අලු සින්දුවට වැදුවා. ඌ මට ජොයින් ගසලා මෙන්න මගෙන් අතල එක ගන්න ඇදුවා. ඔන්න ආව කොල්ල මදුවා ලොඩ එක අලු සින්දුවට හැදුවා. ඌ මට ජොයින් ගසලා ගැස්සුවා මෙන්න මගෙන් අතල එක ගන්න හැදුවා. 20 ගැහුවේ ඇයිද කංස මලට? පස්ස ගැව්වේ නෑනේ කංසවලට. ඉස්සරම කෑව කංස තලප ආස්ස 20 නෙවෙයි ගහෙන් කඩලා ගත්ත කංස දලට. මල් බොකිය මම නම් ගංජා මන මාලි. මගේ හොඳම මිතුරා ගංජා මුදලාලි. ලීගල් වෙන්නට යම් පෙළ පාලි. කිව්වේ වැදිලා අදහස් මම මන ලෝලි. අපි යනින් ගමන් මේකේ වෙනසක් කරා. මේවා සෙල්ලම් නෙවෙයි 28ක් සක් කරා. අනම් මනම් කතන්දර එපා ලෝට ෆක කෙනෙක්. ඌ බීට් වලට ෆක් කරා. එල්ලිලා කංස ගහේ එල්ලිලා කංස ගහේ. අපි කුඹි වගේ මල්ලි. දිවසිනි පස්සේ පස්සේ. තනි රාම තමා ඇව්වේ. එල්ලිලා කංස ගහේ අපි කුඹි වගේ මල්ලි. දිවසිනි පස්සේ තනි රාම තමා ඇව්වේ.